අපේ ඇනොනිමස් වීඩියෝ සීරිස් එකේ තවත් වීඩියෝ එකකින් තමයි අපි මේ එකතු වෙන්නේ. එතකොට අපි මීට කලින් වීඩියෝ වලදී මතක ඇති අපි කතා කරා ප්‍රොක්සි කියන එක වැඩ කරන්නේ කොහොමද? ඒ වගේම ප්‍රොක්සි එකක් අපි ප්‍රැක්ටිකලි Kali Linux machine එකේ තියෙන අපේ Firefox web browser එකකට කනෙක්ට් කරගන්නේ කොහොමද කියන එක ඒකෙදි කතා කරා. ඉතින් ප්‍රොක්සි එකේ පස්සේ අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ VPN ගැන. ඉතින් ගොඩක් අය මේ වෙනකොට VPN කියන දේ ගැන අනිවාර්යෙන් ඒක මොන වගේ දෙයක්ද කියන එක හරි දන්නවා. හැබැයි ප්‍රශ්න තියෙන්නේ අපි VPN කියලා හිතාගන්න දේ ඇත්තටම VPN වැඩ කරන්නේ ඒ විදිහටමද කියන එකේ පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. ඉතින් අපි අද වීඩියෝ එකේදී කතා කරමු ඇත්තටම මේ VPN එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි මතක ඇති මේ මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක බලන්න ඉන්නේ අනිවාර්යෙන් ප්‍රොක්සි වීඩියෝ එක මීට කලින් බලන්න ඇති. ප්‍රොක්සි වීඩියෝ එකේදී අපි මතක ඇති කතා කරා නේද මේ ක්‍රමයක් අතරමැද ප්‍රොක්සි සර්වර් එකක් තියෙනවා. ඒ සර්වර් එක හරහා තමයි අපේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක යන්නේ කියන එක. ඉතින් අපි මේකෙදි කතා කරමු VPN එක ගැන. VPN කියන එක ඔයාලා හිතන තරම් සරල දෙයක් නෙමෙයි. අර ප්‍රොක්සි එක වගේ සරල දෙයක් නෙමෙයි එතන වෙන්නේ. එතන ඊට වඩා ගොඩක් ලොකු ඇඩ්වාන්ස් කන්සෙප්ට් එකක් තියෙනවා. හරි. අපි මුලින්ම මෙතන ගමු කම්පියුටර්ස් දෙකක්. හරි. මෙතන මේ තියෙන්නේ මම මගේ කම්පියුටර් එක මම මේක යූසර් කියලා ගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ මට යන්න ඕනේ වෙබ්සයිට් එක. එහෙම නැත්නම් වෙබ් සර්වර් එක. හරි. මේක මෙහෙම තියෙනවා. ඊට පස්සේ අපි මතකනේ කලින් කතා කරපු විදියට මේකට කනෙක්ට් වෙනවා නම් කෙලින්ම තමයි අපි රික්වෙස්ට් එකක් යවන්නේ. ඊට පස්සේ අනිත් පැත්තට රෙස්පොන්ස් එකක් එවනවා. ඉතින් මේකෙදි සිද්ධ වෙන්නේ මේකෙදිත් අර වගේ තමයි අතරමැද මේකේ කෙනෙක් ඉන්නවා. අරකේ ප්‍රොක්සි සර්වර් එක වගේ මෙතන අතරමැද ඉන්න කෙනාට අපි කියනවා VPN සර්වර් එකක් කියලා. මේක තමයි VPN සර්වර් එක. හරි. ඊට පස්සේ හැබැයි මේ ප්‍රොක්සි එකේදී අපිට කිසිම සොෆ්ට්වෙයාර් එකක් අවශ්‍ය වුණේ නැහැ. ඒ වුණාට ප්‍රොක්ස් මේ VPN වලට නම් අපිට සොෆ්ට්වෙයාර් එකක් අවශ්‍ය වෙනවා. අපේ සොෆ්ට්වෙයාර් එකට කියන්නේ VPN client software එකක් කියලා. අර ඔයාලා VPN app කියලා download කරන්නේ VPN software කියලා. අන්න ඒකට කියන්නේ අපි VPN client කියන නමින් තමයි software එක හඳුන්වන්නේ. එතකොට මේ user ඔක්කොටම කලින් VPN client කියන මේ software එක මේක install කරගෙන ඉන්න ඕනේ. ඉතින් විවිධ වර්ගයේ VPN වර්ග තියෙනවා. මේවා වැඩ කරන විදිය වෙනස්. මේවා anonymity ගතිය වෙනස්. ඉතින් අපි ඒව ගැන තව ඉස්සරහදී කතා කරමු. මොනවාද හොඳ VPN මොනවාද අපි පාවිච්චි නොකළ යුතු VPN අහිතකරය මොනවාද? ඒවා අපි ඉස්සරහට කතා කරගෙන යමු. මේකෙදී අපි කතා කරමු මේක theoretically වෙන්නේ කොහොමද කියලා. හරි. ඊට පස්සේ මේ VPN client එක මුලින්ම මේ software ගේ computer එකට install කරන්න ඕනේ. හරි. මේ VPN client එකෙන් මේ client එකනොත් අර අපි කලින් කරපු වගේ දෙයක්ම වෙනවා. අපි මේකට කියන්නේ tunneling කියලා. හරි. අපි මේකට tunneling කියන නම තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මේක මේ VPN server එක හරහා තමයි යන්නේ. ඉතින් මේකත් අර වගේම තමයි ඔයාලා මතක ඇති. අපි මේවට IP addresses ගත්තොත් userට තියෙනවා කියලා හිතමුකෝ අපි IP එකක් 1.1 මෙහෙම IP එකක් web server එකට තියෙනවා කියලා හිතමුකෝ අපි IP එකක් මෙහෙම IP address එකක්. එතකොට VPN server එකේ IP address එක අපි හිතමුකෝ මෙහෙම එකක් තියෙනවා කියලා. හරි. මෙහෙම තිබ්බහම අර කලින් වගේම තමයි මේකෙදිත් user කෙනෙක් මොකක් හරි request එකක් කරාම ඒක කෙලින්ම මේ web server එකට යන්නේ නැහැ. ඒකේ වෙනුවට මේ VPN server එකට තමයි යන්නේ. ඊළඟට VPN server එකෙන් මේකට යනවා. ඊට පස්සේ ආයි රෙස්පොන්ඩ් එක එනකොට ඒකත් VPN server එකට එන්නේ. ඒකෙන් ආයි මේ userට යවනවා. ඉතින් ඒකත් පෙනුමෙන් proxy වගේම තමයි මේ concept එක. හරි. මේක තමයි tunneling කියන්නේ. ඊළඟට මේකෙදිත් එතකොට මේ web server එකට පේන්නේ මේ IP address එකෙන් තමයි මේ request එක එන්නේ සහ මේ response එක මම දෙන්නේ මෙන්න මේ IP එකට කියලා. එතකොට ඔයාව මෙතන anonymize වෙලා තියෙනවා. ඔයාව එතන මේ වාගේ ප්‍රයිවසි එක එතන යම් තාක් දුරකට ආරක්ෂා වෙලා තියෙනවා. ඉතින් VPN එක හැබැයි ගත්තොත් මේ වගේ සරල concept එකක් නෙමෙයි මෙතන පාවිච්චි වෙන්නේ. ඒක මීට වඩා ටිකක් advanced concept එකක්. හරි. VPN එකේ තියෙන විශේෂත්වය තමයි VPN එක cryptography කියන methods පාවිච්චි කරනවා. මෙතන cryptography ගැන වලට idea එකක් ඇති මේ වෙනකොට. ඉතින් cryptography ගැන ලොකු idea එකක් නැති කෙනෙක් සරලව කියන්නේ cryptography එකෙන් කරන්නේ අපේ තියෙන මොකක් හරි content එකක්. දැන් මේ වගේ අපි හිතමුකෝ අපිට මිනිස්සෙක්ට කියව ගන්න පුළුවන් ටෙක්ස්ට් එකක් තියෙනවා මෙතන hello කියලා. මෙන්න මේ ටෙක්ස්ට් එක මිනිස්සෙක්ට කියව ගන්න බැරි ෆෝමැට් එකකට කන්වර්ට් කරන එක තමයි cryptography වලින් සාමාන්‍යයෙන් අපි කරන්නේ. අපි ඒකට කියනවා encryption සහ decryption කියලා. එතකොට මේ hello කියන වචනේ අපි encrypt කරාම මේක මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙන්න මේක අපි decrypt කරාම අපිට ආයි මේ ඔරිජිනල් එක ගන්න පුළුවන්. හැබැයි මේක ගන්න නම් අපිට අර පාස්වර්ඩ් එකක් වගේ දෙයක් අවශ්‍ය වෙනවා. ඒකට අපි කියනවා key එකක් කියලා.
කී එකක් වෙන්න පුළුවන් කීස් ගොඩක් වෙන්න පුළුවන් ඒ විදිහට තියෙනවා. හරි. එතකොට මේකෙදිත් ඔය කියන එන්ක්‍රිප්ෂන් සහ ඩීක්‍රිප්ෂන් කියන මෙතඩ් එක පාවිච්චි වෙනවා. ඉතින් ඔයාලා ඇත්තටම මේක ගැන අයිඩියා එකක් නැත්නම් මේ ක්‍රිප්ටෝග්‍රැෆි කියන වීඩියෝ එකක් දාලා ඇති. ඒ වීඩියෝ එක බලන්න. ඒකෙන් ඔයාලට මේක ගැන හරි අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි දන්නවා මේකෙදි අපි මේවා පාවිච්චි කරද්දී අපිට තියෙනවා මෙන්න මේ විදිහට මේ VPN සර්වර් එක සහ යූසර් කියන දෙන්න අතර තමයි මේ කනෙක්ෂන් එක සිද්ධ වෙන්නේ. මේ එන්ක්‍රිප්ෂන් එක සිද්ධ වෙන්නේ මේ දෙක අතර විතරයි. මෙතනින් එළියේ මේ වෙබ් සර්වර් එකත් එක්ක ඒ එන්ක්‍රිප්ෂන් එක නැහැ. හරි. මේ අපි දෙන්න අතර විතරයි මේක තියෙන්නේ. අනිත් අයට අදාළ වෙන්නේ නැහැ. එතකොට මේ සොෆ්ට්වෙයාර් එකක් අපි ඉන්ස්ටෝල් කරනවානේ. ඒ සොෆ්ට්වෙයාර් එකෙන් තමයි ඔක්කොම ටික මැනේජ් වෙන්නේ. එතකොට මේ සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් කරලා කනෙක්ට් වුණාට පස්සේ කනෙක්ට් වෙලා වැඩ කරද්දි වෙන්නේ මෙහෙමයි. ඔයා මොකක් හරි මැසේජ් එකක් යවනවා නම් මොකක් හරි රික්වෙස්ට් එකක් කරනවා නම් ඒ රික්වෙස්ට් එක එන්ක්‍රිප්ට් වීමක් සිද්ධ වෙනවා. ඒ රික්වෙස්ට් එක එන්ක්‍රිප්ට් වීමක් සිද්ධ වෙනවා. හරි. එතකොට එන්ක්‍රිප්ටඩ් මැසේජ් එකක් තමයි මෙතනින් යන්නේ. එන්ක්‍රිප්ටඩ් මැසේජ් එකක් තමයි එන්ක්‍රිප්ටඩ් රික්වෙස්ට් එකක් කියමුකෝ අපි. එන්ක්‍රිප්ට් කරපු රික්වෙස්ට් එකක් තමයි මෙතනින් මේ විදිහට යන්නේ. හරි. හැබැයි මෙතනින් එළියට යන්නේ normal රික්වෙස්ට් එකක්. අපි හිතමු normal එක දෙමු මෙහෙම. plain රික්වෙස්ට් එකක්. අර වගේම තමයි මේ sorry මෙතන පොඩි වෙනසක් තියෙනවා. මෙතන අපි අර ප්‍රොක්සි එකේ මතකනේ කෙලින්ම රික්වෙස්ට් එක යන්නේ. හැබැයි මෙතන වෙනස්. මේ රික්වෙස්ට් එක එන්ක්‍රිප්ට් වෙලා තියෙන්නේ. මේ රික්වෙස්ට් එක අර ප්‍රොක්සි එකේ වගේම තමයි ඒක සාමාන්‍ය විදිහට යනවා. රෙස්පොන්ස් එකත් එමයයි. රෙස්පොන්ස් එකත් මෙතනින් එළියට රෙස්පොන්ස් එක එන්නේ ප්ලේන් රෙස්පොන්ස් එකක් විදිහට. ඒ කියන්නේ කිසිම එන්ක්‍රිප්ට් වීමක් නැහැ. ඕන් කෙනෙක්ට අතරමැදි නම් ඒක බලන්න පුළුවන් අවශ්‍යතාවයක් තිබුණොත්. හැකර් කෙනෙක්ට අතරමැදි නම් බලන්න පුළුවන්. මෙතනින් එන එක ගත්තත් ඒකත් එන්ක්‍රිප්ට් වෙලා එන්නේ එන්ක්‍රිප්ටඩ් රෙස්පොන්ස් එකක් විදිහට තමයි ඒකත් එන්නේ. හරි. ඉතින් මේකේ තව ඇඩ්වාන්ස් දේවල් ගැන අපිට කතා කරන්න තිබ්බොත් මේකේ ඇත්ත මේ සමහර VPN වල සිමෙට්‍රික් එන්ක්‍රිප්ෂන් සහ ඒසිමෙට්‍රික් කී එන්ක්‍රිප්ෂන් කියන දෙකම පාවිච්චි වෙනවා. විශේෂයෙන්ම නෝඩ් VPN වගේ දේවල් වලදී. එතකොට ඒ කියන්නේ පබ්ලික් කී ප්‍රයිවට් කී එන්ක්‍රිප්ෂන් එකක් සිද්ධ වෙනවා. ඊට අමතරව මේක හරහා යන ෆයිල් පවා එන්ක්‍රිප්ට් වීමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ හිතන්නවා මොකක් හරි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරනවා කියලා. ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්නේ VPN එකක් පාවිච්චි කරලා නම් ඒ ඩවුන්ලෝඩ් කරන ෆයිල් එකත් එන්ක්‍රිප්ට් වෙලා තමයි එන්නේ. හරි. එන්ක්‍රිප්ෂන් එකක් වෙලා තමයි එන්නේ. ඉතින් ඔන්න ඔයගේ හේතු හින්දා තමයි සාමාන්‍යයෙන් VPN එකේ ස්පීඩ් එකේ පොඩි අඩුවීමක් අපිට බලා ගන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් තියරිටිකලි ප්‍රොක්සි එකකට වඩා VPN එකේ ස්පීඩ් එක ටිකක් අඩුයි. හේතුව මෙතන අමතර එන්ක්‍රිප්ෂන් එක සිද්ධ වෙනවා. ඒකටත් යම්කිසි කාලයක් ගත වෙන හින්දා. හැබැයි තියරිටිකලි එහෙම වුණාට දැන් ප්‍රොක්සි VPN සර්විස් ප්‍රොවයිඩ් කරන ඉන්නවනේ. ඒ අදාළ කම්පැනි තියෙනවනේ. විවිධ සොෆ්ට්වෙයාර් වර්ග. ඉතින් මෙන්න මේ කම්පැනි මත පදනම් වෙනකොට මේ ස්පීඩ් එකේ වෙනස්කම් වෙන්න පුළුවන්. එහෙම ගත්තාම සාමාන්‍යයෙන් ප්‍රොක්සි එකට වඩා හොඳ ස්පීඩ් එකේ තියෙන VPN සර්වර්ස් ඕනි තරම් තියෙනවා. VPN සර්විස් ප්‍රොවයිඩර්ස්ලා ඕනි තරම් ඉන්නවා. හරි. ඕක තමයි VPN එකේ කතාව. මෙන්න මේ විදිහට තමයි සාමාන්‍යයෙන් VPN එකක් වැඩ කරන්නේ. මේකේ තියෙන අනිත් වාසිය තමයි සිකියුරිටි පැත්තෙනුත් මේකේ වාසියක් තියෙනවා. දැන් ප්‍රයිවසි පැත්තෙන් ඔයා දන්නවා අපේ ප්‍රයිවසි එක ආරක්ෂා වෙනවා මේකෙදි මෙන්න මේ IP ඇඩ්‍රස් එක තමයි මේ වෙබ් සර්වර් එකට පෙන්වන්නේ. ඒකෙන් අපේ ප්‍රයිවසි එක ආරක්ෂා වෙනවා. ඒ කියන්නේ අපේ පුද්ගලිකත්වයේ ආරක්ෂා වෙනවා. අපි කවුද මෙන්න මේ කියන එක මේකෙදි අපිට ආරක්ෂා කරගන්න පුළුවන්. ඒක ප්‍රොක්සි එකේ තුනක්. හැබැයි මේකේ තියෙන තව විශේෂත්වයක් තමයි මේකේ ප්‍රයිවසි එකට අමතරව සිකියුරිටි කියලා දෙයක්ත් තියෙනවා. ඒ කියන්නේ අපිට අමතර ආරක්ෂාවකුත් මේකේ ලැබෙනවා. මේ එන්ක්‍රිප්ෂන් එක නිසා. ඒ කියන්නේ මෙහෙමයි මේ යූසර් සහ VPN සර්වර් එක අතර මේ වෙන ගනුදෙනුව තියෙනවනේ. මේක ඉන්ටර්නෙට් එක හරහානේ වෙන්නේ. එතකොට යම්කිසි මෙතන ඉන්න තර්ඩ් පාර්ටි හැකර් කෙනෙක් අපි තුමු හැකර් කෙනෙක් කියලා. මේ හැකර් මෙන්න මෙතනට එයාලා මේ අදාළ මේක හැක් කරලා මේ ටික බලාගෙන හිටියොත් මොකක් හරි අටැක් එකක් කරලා සාමාන්‍ය හැකර් කෙනෙක්ට පුළුවන්. එහෙම කරලා මේ අතරමැද සිද්ධ වෙන කනෙක්ෂන් එක බැලුවොත් අපි එකට කියනවා මේ man in the middle attack කියලා. අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. MITM කියලා attack වර්ගයක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ attack එකක් කරොත් ඒ attacker විසින් මේ අතරමැද සිද්ධ වෙන කනෙක්ෂන් එක attacker ට බැලීමේ හැකියාවක් තියෙනවා. බැලීමේ හැකියාවක් සහ ඒක විනාශ කිරීමේ හැකියාවකුත් තියෙනවා. හරි. ඒ කියන්නේ මේ රික්වෙස්ට් එක ඒ වගේම රෙස්පොන්ස් එක මේ දෙක බැලීමේ හැකියාවක් එයාට තියෙනවා. හැබැයි ඔයා VPN එකක් පාවිච්චි කරොත් මේ හැකර්ට මෙන්න මේ ක්‍රමේ කරන්න බැරි වෙනවා. හරි. සාමාන්‍යයෙන් MITM attacks වගේ දේවල් සිද්ධ වෙන්නේ මේ ඔයා නිකන් ඔයාගේ පර්සනල් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේම Wi-Fi router එකක් පාවිච්චි කරනවා නම් මේකේ ප්‍රශ්නයක් නැහැ. මේ වගේ ප්‍රශ්න එන්නේ open Wi-Fi පාවිච්චි කරනකොට. ඔය
කොෆී ෂොප් වල යුනිවර්සිටිස් වල මෙන්න මේ වගේ පබ්ලික් තැන්වල තියෙන වයිෆයි නෙට්වර්ක් ඕපන් වයිෆයි නෙට්වර්ක් වලින් තමයි ගොඩක් වෙලාවට මේ MITM වගේ දේවල් ඇටැක් සිද්ධ වෙන්නේ. එතකොට ඒ වගේ ඔයා ඕපන් වයිෆයි පාවිච්චි කරනවා නම් ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරනවා අනිවාර්යෙන් VPN එකක් පාවිච්චි කරන්න කියලා. ඒ වගේ ඕපන් වයිෆයි පාවිච්චි කරනවා නම්. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවක අපි නිකම්ම හිතමුකෝ ඕපන් වයිෆයි ඇටැක් එකකට ඔයා පාවිච්චි කරද්දී මේ MITM වගේ ඇටැක් එකක් කරලා ඇටැක් එකට හැකියාවක් තියෙනවා මේවා බැලීමේ හැකියාවක්. හැබැයි ඔයා VPN එකක් පාවිච්චි කරොත් මේකේ තියෙන විශේෂත්වය තමයි ඇටැකර්ට මේක බලන්න බෑ එකක්. ඒක හේතුව මොකද මේක වෙනම ටනල් එකක් කරා යන්නේ. අනිත් එක තමයි මේක බැලුවොත් ඇටැකර්ට ඒක වැඩක් වෙන්නේ නැහැ. හේතුව මේ යන දේවල් ටික ඔයාගේ මැෂින් එකෙන් එළියට යන්න කලින්ම එන්ක්‍රිප්ට් වෙලා යන්නේ. මොකද VPN client software එකේ තියෙන ඔයාගේ කම්පියුටර් එක. එතකොට ඔයාගේ කම්පියුටර් එකෙන් මේක එළියට යන්නේ එන්ක්‍රිප්ටඩ් වෙච්ච රික්වෙස්ට් එකක් විදියට. එතකොට මේක ඇටැකර්ට පෙන්වන්නේ කොහොමද? එන්ක්‍රිප්ට් කරපු රික්වෙස්ට් එක ඇටැකර්ට පෙන්වන්නේ අර මම කලින් කිව්වා වගේ අර මම කලින් පෙන්වන්නේ හෙලෝ කියලා වචනයක්. හෙලෝ කියලා වචනයක ඊට පස්සේ ස්ක්‍රැම්බල් වෙච්ච වචනයක්. ඉතින් ඇටැකර්ට පෙන්වන්නේ මෙන්න මේ කියන ස්ක්‍රැම්බල් වෙච්ච වචන තමයි පෙන්වන්නේ. ඒක තමයි ඇත්තටම යන්නේ. හරි. රෙස්පොන්ස් එකත් එහෙමයි VPN සර්වර් එක විසින් තමයි එන්ක්‍රිප්ට් කරලා එන්නේ. යාටත් පෙන්වන්නේ එතකොට මේ වෙච්ච ස්ක්‍රැම්බල් එක. මේ ස්ක්‍රැම්බල් වෙච්ච මැසේජ් එක හරි අපි හිතමුකෝ මේක මේ VPN සර්වර් එකට ගියාට පස්සේ තමයි මේ VPN සර්වර් එක විසින් තමයි මේක අර කලින් තිබ්බ විදියට ඩීක්‍රිප්ට් කරගන්න. අපි මේකට කියනවා ඩීක්‍රිප්ට් කරනවා කියලා. එන්ක්‍රිප්ට් එකේ අනිත් පැත්ත. හරි ඊට පස්සේ ওই විදිහට තමයි යන්නේ. ඊළඟට රෙස්පොන්ස් එකත් එහෙමයි. දෙන රෙස්පොන්ස් එක මේ VPN සර්වර් එක විසින් එන්ක්‍රිප්ට් කරනවා. එන්ක්‍රිප්ට් කරලා මේක යවන්නේ මේ යූසර්ට. එතකොට මේ යූසර් තමයි පුළුවන් මේ මැසේජ් එක එන්ක්‍රිප්ට් කරන්න. ඕක තමයි VPN එකක සාමාන්‍යයෙන් වැඩ කරන විදිහ තියෙන්නේ. අපි ඊළඟට කතා කරමු VPN ගැන තවත් වීඩියෝ ප්‍රැක්ටිකල් සහ තියරි වීඩියෝ වලින් ඉස්සරහට අපි කතා කරගෙන යමු.